හෙලෝ කොහෙද ඉන්නේ? මං මේ යන ගමන් ඉන්නේ ඔයි. තාම ගියේ නැද්ද? දැන් ඉතින් රස්තියාදු ගහලා ගහලා රෑ දෙගොඩ හරියක් වෙද්දි ගෙදර යයි. මං කොහේ හරි යන් කිව්වම තමයි තමුසෙට එන්න බැරි. මොනවද ගෑණියේ කියවන්නේ? මේ දැන්නේ ඇවිදලා ඇවිදලා ඇවිල්ලා ගෙදරින් දැම්මේ. හරි හරි මං තියෙනවා. හෙලෝ බබා. තමුසේ කොහෙද ඉන්නේ කියනවකෝ? මේ පොන්සේකලා ගෙදර ආවා පොඩ්ඩක්. කවුද මන් නොදන්න පොන්සේකා? තමුසේ බොරු නේද කියන්නේ? ෂුවර් එකටම යන්න නැති අර හොර ගෑණි හම්බෙන්න. මොන ගෑනුද ඔයි මගේ යාළුවා පොන්සේකා ඉන්නේ. ඉන්නවා තමුසේට වීඩියෝ කෝල් එකක් කරන් පෙන්නන්න. හා හා පෙන්නනවකෝ එහෙනම්. අක්කේ අක්කේ මාත් ඉන්නවා. හරි හරි මං තියෙනවා. හෙලෝ කොහෙද ඉන්නේ? පන්සලට ඇවිල්ලා ඉන්නේ. පන්සලට? බොරු කියන්න එපා ඔයි. අද ඉරිදානේ. ෂුවර් එකටම යන්න නැති අර බේබදු යාළුවොත් එක්ක බොණ්ඩ. නැත්තන් යන්න නැති අර හොර ගෑණි හම්බෙන්න. හෙලෝ කොහෙද ඉන්නේ? ගෙදර ඉන්නේ. මං කෝල් කීයක් ගත්තද? ඇයි ආන්සර් කරේ නැත්තේ? ඇයි මාව සැකයිද? ෂි මං හිතුවේ නෑ ඔයා මට මෙහෙම කරයි කියලා. මෙච්චර ආදරය කරන මාව තමයි ඔයාට සැක. නෑ නෑ හරි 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 හරි.